කොහොමද ළමයි හැමෝම හොඳින් ඉන්නවද? මම හිතනවා හැමෝම හොඳින් ඇති කියලා. උදේ පාන්දර නැගිටලා කිචන් එකට එනකොට පළතුරු ගොඩාරියක් ගෙනත් තියලා. ඉතින් දැන් මම හදන්නේ මේ ටික අස් කරන්න. ජීවිතේ සමහර දවස් තියෙනවා අපට හිතින් වගේම ගතිනුත් මහන්සි. හරියට ඒ අද වගේ දවසක්. ඉතින් ජීවිතේ ගොඩාක් හැල හැප්පීම් වේදනාවන් දුක් විඳපු මිනිස්සුන්ට ජීවිතේ හිතේ නිදහස කියන දේ කවදම හරි දවසක ලැබෙන්න ඕන. ඇත්තටම මේ වීඩියෝ එක කරන්නේ එච්චර ලොකු සතුටකින් නම් නෙමෙයි. වේදනාබරම දවසක්. ඉතින් මට පුංචි දෙයක් කියන්න තියෙනවා. හැම දරුවෙකුටම තමන්ගේ දෙමව්පියන්ට තරම් කිසිම කෙනෙක්ට ආදරේ හිතෙන්න නරකයි. ඔබට ජීවිතේ එපා වුණ හැම මොහොතකදීම ඔබේ දෙමව්පියන්ව සිහි කරගන්න. මොකද ඔයාව හදන්න කොච්චර එයාලා දුක් විඳින්න ඇද්ද කියලා හිතන්න.